මෙහෙටි වල්ලේ නා. ඔව් 3-4කට ගන්න. මෙන්න මේක ගන්නවල මේ මුල මේ අනිත් පැත්ත ඒක හොඳ නැහැ ඈ
ඒක නෙමෙයි. අන්න අරක මේ ගන්න. එහා තියෙන. අන්න ඒක. ඕක කොහොම තියෙනවා? හොදයි යනවා. ඔන්න ඔක් ගන්න. කපන්න ඕනේ නේ. ඈ? කපන්න ඕනේ. කපන්න ඕනේ. ඈ? කපන්න. දැන් මේක අරන් යන්න. ඔක්කො දෙන්න. දාලා ගේමුද බලන්න. ඕක ටික ගොට්ට දාලා දැලා අරන් යමු. බකට් එකේ දැලා ගියේ. හිටියා සිවර කරමු. දැන් හදලා බලමු වැඩි. බහිනවා මෙතනින්. දැන් කි හදලා මාල්ල. ඔව්. ඒක යයි උන්